ප්‍රමිතියෙන් යුතු දේ තෝර ගැනීමත් දියුණුවට අත්‍යවශ්‍යම දෙයක්. විෂන්කයා විශ්වාසනීය දැක්ම. බුදුවල්ල කුරයි කිබුල්ල දකින හරියට නේද? බුදුවල්ල මොනවාරි එකක් කරොත් ඒක වෙන වෙන පැත්තකින් වෙන තැනකින් ආය අර ගේන්න එකම තැනට. අර මේ මොකක්ද මැක්කගේ තියරි එක තමයි. ඒ නිසා අපිට අපේ නම් එහෙම බලාපොරොත්තුවක් නැහැ. මොකද අපි දන්නවා සජිත් ප්‍රේමදාස මැතිතුමත් අපේ පක්ෂයේ නියෝජ්‍ය නායකයා. ඒ වගේම අපි ඔක්කොම එකතු වෙලා ජයග්‍රහණය කරොත් තමයි අපිට හරියන්නේ. අපිට හරියනවා කියන්නේ ජනතාවට අපි වෙනුවෙන් සේවයක් කරන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඒ නිසා මේවා මේ මනක්කල්පිත දේවල් සහ බොහෝ අය මවන්න හදන සහ රටේ ජනගත කරන්න හදන දේවල් මිස සත්‍ය නෙමෙයි. ඔව්. ජනතාවනේ එකට බැඳලා මේ දෙන්න මොනවහරි දෙයක් ඕනේ යන්න ගඟෙන් එගොඩට යන්න. ඕට්ටුව තියෙන හප්තර පොරුව තියෙන අවලක් නේ ඕනේ. ඒක තේකද පුරුතද උන බටද අවශ්‍ය නැහැනේ. දැන් ඔබතුමාම කියන විදිහට සලකුණ කියන්නේ සරල කාරණාවන්නේ. ඉතින් මේ සරල කාරණාව ගැන ඔබතුමාලා කවුරුත් වද වෙන්න එපා. අපිත් දන්නවා මේ සලකුණ සරණ කාරණාවක්. ඒ නිසා අපිට මේ සරල කාරණාව ඉතාම සරලව විශ්ද ගන්න පුළුවන් ඉදිරි කාලේ. ඒ නිසා අපිට මේක බැරෑරුම් කාර්යයක් කාරණාවක් නොවන නිසා සරල කාරණාවක් නිසා අපි ඒ ගැන වැඩි අවධානයක් සහ උනන්දුවක් දක්වන්නේ නැහැ. මොකද අපි ඔක්කොම එකතු වෙලා අපි දාන සලකුණ තුලින් අපි මැතිවරණයට ගිහින් අපි ජයග්‍රහණය කරනවා. නෑ මා ඔබතුමාම කියන විදිහට සරල කාරණාවක් නම් ඔක ඕන වෙලාවක විශ්දගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඇයි අපි මේ වෙනුවෙන් ඔච්චර මහන්සි වෙන්නේ, කලබල වෙන්නේ? අපි ජනතාවට පිළිගන්න පුළුවන් සලකුණකින්, අපි හැමෝටම එක වෙන්න පුළුවන් සලකුණකින් ඉතා ඉක්මනින් ලකුණු දාලා මේ ක්‍රියාත්මක වෙන්න. අපිට නැති අමාරුවක් එහෙම බඳන්නේ අතරදී අතේම තියන්නේ ඇයි කියලා. අපිට එහෙම එච්චර අපිට මේ එච්චර සරල කාරණා අපිට එච්චර ඒ ගැන වැඩි අපිට හිතන්න ඕනේ නැහැ. අපිට වැදගත් මේ යුනිටි එක. අපේ පක්ෂයේ සියලු දෙනාගේ එකමුතුව ගන්න තීරණය තමයි වැදගත්. ඒකද අලි අද හංසි අද තවත් එකක්ද කියන එක නෙමෙයි වැදගත්. මේ හැමෝම එකතු වෙලා මේ ඊළඟ මහමැතිවරණය ජය ගන්න මේ සරස්මන්ත්‍රණයක තමයි වැදගත්. දැන් ඒක තමයි මම කියනවා මේ අහන්නේ මෙතරම් දුරදක්නා නුවණකින් මේ පක්ෂය ගෙනල්ලා ජයග්‍රහණය කරගෙන ගිය රනිල් වික්‍රමසිංහ මහත්මයාට නොම්බර 30 පැත්තට ගියාම දෙන චෝදනා බැලුවාම ඇයි අපහිම කරන්නේ තුමා මේ මෙතුමා ඉන්න පුළුවන් මේ නායකත්වය මොකද මේ විතරක් ෘජියක් නැත්නම් මේ කණ්ඩායම එක එක දේශපාලනය සහ දේශපාලඥයෝ වෙනස්නේ. හරියට එක එක මාධ්‍ය ආයතන මාධ්‍යවේදීන් වගේ තමයි. එතකොට එක එක මතවාද එක එක තමන්ට ආවේනිකු ප්‍රකාශ නිකුත් කිරීමේ ක්‍රමවේද තියෙනවා. දැන් මම මහලේකම්වරයා විදිහට මම ඇටින් පොත්තෙන් ආපු දවසින්දලා දේශපාලනය කරන කෙනෙක් විදිහට අවුරුදු 20 ගණන් වලින් විශ්වවිද්‍යාලයට එළියට ආවිල්ලා පාර්ලිමේන්තුවට ඉල්ලපු කෙනෙක් විදිහට මට පක්ෂයේ වගකීමක් සහ මට පක්ෂයට බොහොම පක්ෂයට හානියක් නොවන ආකාරයෙන් ප්‍රකාශ කිරීමට මම ගොඩක් වෙලාවට කටයුතු කරනවා. ඒ වගේ මහලේකම්වරයා විදිහටත් මම ගොඩක් දේවල් වලට උත්තර දෙන්න යන්නේ නැහැ. එතකොට මේ එක එක කෙනාගේ ස්වරූපය අනුව ඉතින් මේ ප්‍රජාතන්ත්‍රවාදී රටක් ඒගොල්ලෝ කියන ක්‍රමේ වෙනස්. ඒක පක්ෂ විපක්ෂ දෙපැත්තෙන්ම සමහර මේ මැතිවරණ කාලයක් මේ මැතිවරණ කාලවලදී දේශපාලනයේ හැසිරීම මනාප විවිධ දේවල් තියෙනවා. එතකොට මොන මතවාදයේ වෙනුවෙන්ද පෙනී හිටින්න ඕනේ, කෙසේ කිමුණ දේවල්ද ජනතාවට වැඩි ආකර්ෂණය කරගන්න පුළුවන් දේවල්, මේ හැම දෙයක්ම ගැනම දේශපාලනඥ හිතමින් කටයුතු කරනවා. අපි ගොඩක් වෙලාවට උත්සාහ කරන්නේ පක්ෂයේ විදිහට මේ එකමුතු ක්‍රම රැකගන්න, පක්ෂයට හානියක් නොවන ආකාරයෙන් කටයුතු කරන්න. ඒ වගේම මේ ජනප්‍රිය මතයෙම නොවෙන්න පුළුවන්. අපිට ඕනේ ඔක්කොම එකතු කරගෙන මේ වැඩපිළිවෙළ ක්‍රියාත්මක කරන්න.